ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ HB Studio YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකෙන් කතා කරන ඔයාලගේ හැම ෆෝන් එකකම වගේ තියෙන Google Map app එකෙන් ඔයාලගේ එදිනෙදා අමාරුවෙන් කරන වැඩ ලේසියෙන්ම කරගන්න පුළුවන් ටිප්ස් පහක් පිළිබඳවයි. මේ app එක ගොඩ දෙනෙක් use කරන්නේ නැහැ. සමහර විට ඔබත් එහෙම කෙනෙක් වෙන්න ඇති. සමහර අය ඉන්න ෆෝන් එක ගත්තටම මේ app එක තාමත් on කරලවත් නැති කට්ටිය අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලටත් තේරෙයි මේ app එක අපිට ගොඩක් වැදගත් වෙන app එකක් කියලා. ඉතින් අද වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඒ වගේම ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගන්න. ඒකට තමයි අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ app එක අපි මුලින් open කරන්න කලින් ඔයාලා ඉන්න තැන location එක අපි on කර ගන්න ඕනේ. උඩ තියෙන notification bar එක අපි ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන location icon එක click කරලා අපි phone එකේ location on කර ගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලගේ phone එකේ තියෙන Google Map app එක open කර ගන්න ඕනේ. ඔයාලගේ phone එකේ මේක නැත්නම් Play Store එකෙන් වගේම App Store එකෙන් වගේම ඔයාලට download කර ගන්න පුළුවන්. හරි අපි මුලින්ම මේ app එක open කර ගන්නවා. හරි එහෙනම් ඔයාලට මේ app එකට මුලින්ම ආවට පස්සේ මේ වගේ boring interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මුකුත් නැහැ සාමාන්‍ය map එකක් විදියට පෙන්වන්නේ මේක අපිට ගොඩක් boring විදියට තමයි ඇදලා තියෙන්නේ ඒත් මේ වෙදි Google ආයේ තියෙන satellite තාක්ෂණය ඔස්සේ අපිට මේවා ලස්සනට බලා ගන්න පුළුවන් අවස්ථාව ලබා දීලා තියෙනවා ඒකට මුලින්ම කරගන්න ඕනේ මේ මෙතන තියෙන layer icon එක මුලින්ම click කරගන්න ඕනේ ඊට පස්සේ මේ යට තියෙන map type කියන එක යටතේ තියෙන satellite කියන එක අපි තෝරගන්න ඕනේ ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි ඉන්න ප්‍රදේශයේ සැටලයිට් එකෙන් ගන්න view එක ඔස්සේ අපිට ලස්සනට බලා ගන්න පුළුවන්. ඔයාලා ඉන්න තැන location එක තමයි මේ නිල් පාට dot එකකින් පෙන්නලා තියෙන්නේ. location on කරපුවා මේ විදිහට නිල් පාට dot එකකින් ඔයාලා ඉන්න තැන පෙන්නනවා. ඉතින් මේ app එකෙන් අපිට ඊළඟට ලබා දීලා පහසුකම තමයි ඔයා වැඩිපුර ගමන් බිමන් යන කෙනෙක් නම් ඔයාලට අත්දැකීම් ඇති. පාරේ traffic එකට අහුවෙලා ඔයාලගේ ගමන ගොඩක් පරක්කු වෙච්ච අත්දැකීම් ඇති. ඒකට මේ app එක විසඳුමක් විදිහට අපිට මුලින් මේ traffic තියෙන පාරවල් හොයාගන්න පුළුවන් අවස්ථාව අපිට ලබා දීලා තියෙනවා. ඒකට අපි මුලින්ම කරන්න ඕනේ ඔයාලට යන්න අවශ්‍ය වෙන පාර මේ විදිහට select කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන නැවතත් layer icon එක click කරලා මෙතන map details යටතේ තියෙන traffic icon එකට අපි යන්න ඕනේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ අපි select කරපු පාර අපිට පෙන්නනවා මේ විදිහට රතු පාටින් අපිට පෙන්නලා තියෙන්නේ. ඒ ස්ථානයේ ලොකු traffic එකක් තියෙන ස්ථාන ඒ වගේම මේ කාපාට වලින් පෙන්නලා තියෙන්නේ ලොකු ට්‍රැෆික් එකක් නැතුණාට පොඩි ට්‍රැෆික් එකක් තියෙන ස්ථාන ඒ වගේම මේ කොළ පාටෙන් පෙන්නලා තියෙන්නේ එතන කිසිම ට්‍රැෆික් එකක් නැහැ මේ විදිහට බලා ගන්න පුළුවන් පාර දිගටම අපිට මේ විදිහටම අපිට පෙන්නලා තියෙනවා ට්‍රැෆික් තියෙන ස්ථාන සහ නැති ස්ථාන ඉතින් මේ ක්‍රමයේ භාවිතා ඔයාලා මොකක් හරි ගමනක් යනවා නම් ඒ වගේ ට්‍රැෆික් තියෙන ස්ථාන තියෙනවා නම් ඒවා මගේ හැරලා යන්න පුළුවන් ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ඉතින් මේක අපිට ලයිව් පෙන්වන්න හින්දා විනාඩියට මේ ට්‍රැෆික් තියෙන එක අපිට වෙනස් වෙනවා බලා ගන්න පුළුවන් හරි ඉතින් මේ app එකෙන් අපිට ලබා දීලා තියෙන ඊළඟ පහසුකම තමයි ඔයාලා සාමාන්‍යයෙන් පාර එක ඇවිදගෙන යන විදිහටම අපිට මේ app එක හරහා අපිට යන පාර හොඳට වටපිට බල ඒ view එකේ අත්දැකීම අපිට කල් තියාම අපිට ලබා ගන්න පුළුවන් අවස්ථාව මේ app එකෙන් ලබා දීලා තියෙනවා. ඒකට මුලින්ම අපි කරන්න ඕනේ මේ විදිහට අවශ්‍ය ස්ථානයේ තෝරලා මෙහෙම long touch කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ long touch කරන හිටපු තැන මේ විදිහට අපිට select කරලා පෙන්නනවා. ඒ වගේ මෙහෙම ටච් කරාට පස්සේ මේ වගේ යටින් තවත් අලුත් අයිකන් එකක් ඇවිල්ලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි ඊට පස්සේ ඒකට යන්න ඕනේ මුලින්ම. හරි අපිට බලා ගන්න පුළුවන් අපි නිකන් පාරේ ඇවිදගෙන යන විදිහටම වටපිට බලා යන්න පුළුවන් අවස්ථාව මේකෙන් ලබා දීලා තියෙනවා. මේ විදිහට මේ ඉදිරියට පිටිපසට තියෙන ඊතන ඔස්සේ අපිට ඉදිරියට ගිය හැකි. මේ විදිහට අපිට ඕන ස්ථානයකට යන්න පුළුවන් අපිට මේ විදිහට view එක බලා පාර දිග ඔයාලා දැන් ගොඩ දෙනෙක් හිතන ඇති මේ අවස්ථාව දීලා තියෙන ලොකු ප්‍රසිද්ධ ස්ථාන වලට විතරක් වෙන්න ඇති කියලා. එහෙම නෑ මේක වාහන ගමන් කරන්න බලන් චූටි පාරවල පවාද මේ විදිහට අපිට ගමන් කරන්න පුළුවන් අවස්ථාව අපිට ලබා දීලා තියෙනවා. ඔයාලා ගොඩ දෙනෙක්ට තියෙන අනිත් ප්‍රශ්නේ තමයි Google ආයතන විසින් කොහොමද මේ වගේ ටෙක්නොලොජි එකක් හදලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඉතින් මේ වගේ කාර් එකක් මේ අපේ ලංකාවේ ලෝකේ හැම පාරකම මේ විදිහට ගමන් කරලා තියෙනවා. ඒ විදිහට ගමන් කරගත්තු ඡායාරූප තමයි මේ විදිහට සකස් කරලා අපිට මේ විදිහට අවස්ථාව ලබා දීලා තියෙන පාරේ ඇවිදගෙන යන විදිහටම අපිට අත්දැකීම් ගන්න පුළුවන් විදිහට. ඉතින් මේක හරහා ඔයාලට අංශක 360ටම ඕන දිශාවක් බලලා ඔයාලට පාර හිටගෙන යන විදිහටම වටපිට බලලා ලොකු අත්දැකීමක් මේකෙන් ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මේ app එකෙන් අපිට ලබා දීලා තියෙන අනිත් හොඳම පහසුකම තමයි
ඔයාලා කොතන හරි ස්ථානයකට යනවා නම් අපිට බලා ගන්න පුළුවන් ඒ ස්ථානය ගැන විස්තර ඔක්කොම මේ ඇප් එක කරා අපිට ගන්න පුළුවන්. ඒ ස්ථානේ ඇරලා තියෙනවද දැන් වහලා තියෙනවද කීයටද වහන්නේ ඒ වගේම කන්ටැක්ට් නම්බර් වගේ ඕන දෙයක් අපිට මේකෙන් ගන්න පුළුවන්. හරි අපි ඒකට මුලින්ම කරන්න ඕනේ මේ විදිහට මේ සර්ච් බාර් එකේ ඔයාලට අවශ්‍ය ස්ථානය සර්ච් කරලා හරි ඔයාලට අවශ්‍ය ස්ථානය සිලෙක්ට් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට යටින් අපිට පැනල් එකක් ඕපන් වෙනවා. එතන අපිට බලා ගන්න පුළුවන් මේ ස්ථාන ගැන සම්පූර්ණ විස්තර ෆොටෝ වීඩියෝ වගේ ඕන දෙයක් මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන කෝල් අයිකන් එක ක්ලික් කරලා අපිට ඒ ස්ථානේ කන්ටැක්ට් කරගන්නත් පුළුවන්. ඒ වගේම පල්ලෙහාට ගියොත් මෙතන තියෙන අපිට ප්‍රයිස් සිටකම් අපිට බලා ගන්න පුළුවන් ඒ ස්ථානය පිළිබඳව. හරි මේ ඇප් එකෙන් අපිට ලබා දෙලා තියෙන අනිත් පහසුකම තමයි ඔයාලා වාහනයක හරි කොහේ හරි යනවා නම් ඔයාලට පාරවල් වැරදෙන්නේ නැතුව මේ ඇප් එක ඔස්සේ අපිට ගමන් කරන්න පුළුවන් මේ අවස්ථාව අපිට ලබා දීලා තියෙනවා. ඒ කරා ඔයා ලයිව් ඉන්න තැන අපිට මේකෙන් බල යන්න පුළුවන්. ඒකට මුලින්ම කරගන්න ඕනේ මෙතන සර්ච් බාර් එකට ගිහින් හරි ඔයාලට අවශ්‍ය තැන සර්ච් කරගන්න ඕනේ. මම ඔයාලට උදාහරණයක් විදිහට මම රුවන්වැලි මහා සෑය කියලා ඔයාලට සර්ච් කරලා පෙන්නන්නම්. හරි ඔයාලට බලා ගන්න පුළුවන් රුවන්වැලි මහා සෑය පිළිබඳ සියලුම විස්තර අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන අපිට ලොකේෂන් එක පවා අපිට පෙන්නලා තියෙනවා. මෙතන යටින් ඒකේ ෆොටෝස් වීඩියෝ වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ කෝල් අයිකන් එකට ගිහින් අපිට කන්ටැක්ට් කරගන්නත් පුළුවන් එයාලා ඕන නම්. ඊට පස්සේ මෙතන යටට ගිහින් ආයෙත් තියෙන about වලට ගියපුවාම මේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේ ස්ථානය මේ වෙනකොට ඇරලාද වහලා තියෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ මේක ඕපන් කරලා තියෙන්නේ වහන්නේ 10ට කියලා අපිට මෙතන පෙන්නලා තියෙනවා. ඒ වගේම සතිය දවස් 7 මේක කොහොමද ඇරලා තියෙන්නේ වහලා තියෙන්නේ අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන යටට ගියොත් මේක පිළිබඳ සම්පූර්ණ විස්තරය ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයා මේ ස්ථානෙට ඔයා ඉන්න ලොකේෂන් එකේ ඉඳලා යනවා නම් මුලින් කරගන්න ඕනේ මෙතන ස්ටාර්ට් කියලා තියෙන අයිකන් එක ක්ලික් කරගන්න ඕනේ. හරි මෙතනින් බලා ගන්න පුළුවන් ඒ ස්ථානට යන්න පුළුවන් වෙලාව ඒ වගේම දුර කොහොමද කියලා අපිට පෙන්නලා තියෙනවා. ඒ වගේම මෙතන අපිට ඒ ස්ථානයට දැන් යන්න පටන් ගත්තොත් යන්න පුළුවන් වෙලාවත් අපිට පෙන්නනවා. මේක ඉස්සරහා තියෙන ට්‍රැෆික් එක අනුව වෙනස් වෙන්නත් පුළුවන්. මේක ට්‍රැෆික් එක අනුව ඉස්සරහා තියෙන ට්‍රැෆික් එක අනුව වෙනස් වෙන්නත් පුළුවන්. අපිට බලා ගන්න පුළුවන් මේ විදියට ට්‍රැෆික් වෙන ස්ථාන අපිට මේ මැප් එක හරහා පෙන්නලා තියෙනවා. අපිට ස්ථාන ඕනනම් මේ යද්දි මග හැරවගෙන යන්නත් පුළුවන්. ඔයාලා ඉදිරියට යද්දි බලා ගන්න පුළුවන් මේ නිල් පාට ඩොට් එක හිමින් ඉස්සරහට යනවා. ඔයාලා වාහනයක හරි මොකේක හරි යද්දි ඉස්සරහින් ට්‍රැෆික් එකක් හරි බංකුවක් හරි තියෙනවා නම් මේ ඇප් එක කරා අපිට ඉංග්‍රීසියෙන් කියනවා ඉස්සරහ හරි බාධකයක් තියෙනවා කියලා. ඒක ඔයාලට කරදරයක් වගේ නම් මෙතන සවුන්ඩ් අයිකන් එක ක්ලික් කරලා මෙතන මියුට් අයිකන් එක දාන්න ඕනේ. මියුට් අයිකන් එක දාන්න ඕනේ. මට දැන් ඒක අවශ්‍ය වෙන්නේ නැති හින්දා මම මියුට් අයිකන් එක දීලාම තියෙනවා. ඉතින් මේ ක්‍රමය හරහා ඔයාලා ගමන් බිමන් ගොඩක් ඉක්මනින් පහසුවෙන් ගමන් කරගන්න ඔයාලට අවස්ථාව Google ආයතනය විසින් අපිට ලබා දීලා තියෙනවා. හරි ඊට පස්සේ මේ ඇප් එකෙන් අපිට ලබා දීලා තියෙන තවත් පහසුකමක් තමයි ඔයාගේ යාළුවෙක් හරි ගර්ල්ෆ්‍රෙන්ඩ් හරි බොයිෆ්‍රෙන්ඩ් හරි කොහේ හරි ඉන්නවනම් ඒ ඉන්න ස්ථානය අපිට ලයිව් ගෙදර ඉඳලා අපිට බලා ගන්න පුළුවන්. ඒකට අපි මුලින්ම කරගන්න ඕනේ මෙතන මුලින්ම ඔයාලා ප්‍රොෆයිල් අයිකන් එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන යට තියෙන ලොකේෂන් ෂෙයාරින් කියන එකට අපි යන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ෂෙයා ලොකේෂන් කියන එක දෙන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට ලොකේෂන් එක ෂෙයා කරන එක ප්‍රයිවසි එකට ගොඩක් බලපානවා. ඒ හින්දා මෙතනින් ටයිම් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙතන අයනි ටික් එක දීලා ඔයාලට හැමදාම ලොකේෂන් එක බලා ගන්න පුළුවන් අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම මෙතන බැටරි ලෙවල් එක වගේම පෙන්නනවා. මෙතන යට තියෙන ඕන ක්‍රමයක් කරා ඔයාලට ලින්ක් එකක් කරා ඔයාලට යාළුවට හරි ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් හරි බොයිෆ්‍රෙන්ඩ් හරිට යන්න පුළුවන්. ඊට පස්සේ ලින්ක් එක කරා ඔයාට එයා ඉන්න ස්ථානය ලෝකේ ඕන තැනකම ඉඳන් ලයිව් ගෙදරට වෙලා බලා ගන්න ඉන්න පුළුවන්. ඉතින් ඕක තමයි අද මගේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම පහළ දෙන subscribe button එක ක්ලික් කරලා bell icon එකත් all දාගන්න. ඒකට තමයි අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් මාර්ගයෙන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාලට සුබ දවසක්.